පුරිස ධම්මසාරථි අනුත්තරෝ පුරිස ධම්මසාරථි වතසෝ භගවා භගවන්තං අනුත්තරෝ පුරිස ධම්මසාරථිං සරණං ගච්ඡාමි. භගවන්තං අනුත්තරෝ පුරිස ධම්මසාරථිං තං සිරසා නමාමි. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ ලොවුතුරු සම්මා සම්බුදු රජාණන් වහන්සේ නමකට පමණක්ම සමවන බැවින්ද අනුත්තර වේ. රූප විලාසයෙන් අන් කිසිවෙක් ඔබ වහන්සේගේ රූපයට සම කිරීමට නොහැකි බැවින්ද අනුත්තර වේ. සත්තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගෙන් ඔබ වහන්සේ හා සමවන කිසිවෙක් නැති බැවින්ද අනුත්තර වේ. බුද්ධත්වයේ විශාරද ඥානය ආශ්‍රවක්ෂයේ විශාරද ඥානය අන්තරායිකේ විශාරද ඥානය නෛයානිකේ විශාරද ඥානය යන විශාරද ඥාන සතරෙන් සමන්වාගත බැවින්ද අනුත්තර නම් වේ. ස්වාමීනි ඔබ වහන්සේ අග්‍ර ජ්‍යෙෂ්ඨ ශ්‍රේෂ්ඨ වන හෙයින්ද බුදුරජාණන් වහන්සේ හා සම කළ හැකි කිසි කෙනෙකුත් නැති හෙයින්ද දමනය කළ යුතු සියලු සත්වයන් දමනය කොට යහමඟට පමුණුවාලූ හෙයින්ද මාගේ ස්වාමී වූ බුදු පියාණන් වහන්ස ඔබ වහන්සේ ප්‍රාතිමෝක්ෂ සංවර ශීලය ආජීව පාරිශුද්ධ ශීලය ප්‍රත්‍ය සංනිසෘත ශීලය ඉන්ද්‍රිය සංවර ශීලය ආදී චතුර්විධ ශීලයන්ගෙන්ද ශීල විසුද්ධිය, දිට්ඨි විසුද්ධිය, චිත්ත විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය ආදී සප්ත විසුද්ධියෙන්ද ශීලයෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් විමුක්තියෙන් විමුක්ති ඥාන දර්ශනයෙන්ද ලොව කිසිවෙකුටත් දමනය කළ නොහැකි වූ.. චණ්ඩ වූ පරුෂ වූ සත්වයන් ජෛනයන් ජටිලයන් තීර්ථකයන් දෙවියන් බඹුන් මිනිසුන් ප්‍රාතිහාර්ය ඥානයෙන් උපාය මාර්ගයෙන් මහා කරුණාවෙන් මහා ප්‍රඥාවෙන් දමනය කළ හෙයින් අනුත්තරෝ පුරිස ධම්ම සාරථි නම් වනසේක. ලෝකයේ කාය බල, ධන බල, ඥාන බල, විද්‍යා බල, ස්ථාන බල ආදී බලයන්ගෙන් මත්ව ගරු කළ යුත්තන්ට ගරු නොකරමින් යටහත් පහත් පැවතුම් දැක්විය යුත්තන්ට නොදක්වා අන්‍යයන්ට කරදර කරමින් ගුණවතුන්ට අවමන් කරමින් හැසිරෙන උඩඟු පුද්ගලයෝ ආදී දමනය කළ යුත්තෝ දමනය කළ හෙයින්ද ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ අවිනීත වූ අසංවර වූ සොරුද චණ්ඩ පරුෂ සමාජයට පිළිලයක් වූ එවන් පුද්ගලයන් රජ හෝ රාජ්‍ය නීතිය විසින් ඔවුන්ගේ බල බිඳ කාය බන්ධන වශයෙන් දමනය කෙරේද? රජුගේ ඒ දමනය කිරීම මනාවේ යැයි නොකියමි. නමුදු පුරිස දම්ම වූ භාග්‍යවතුන් වහන්සේ දමනය කළ යුත්තන් දැන මනාව දමනය කෙරෙත්. එයින්ද පුරිස ධම්ම සාරථි නම් වනසේක. මාගේ ස්වාමී වූ බුදු පියාණන් වහන්ස, ඔබ වහන්සේගේ ඒ අනුත්තරෝ පුරිස ධම්ම සාරථි බුදු ගුණ බලය සත්‍යයි. ඒ සත්‍යානුභාවයෙන් මම නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, සුවපත් වෙම්වා, දුකින් මිදෙත්වා, නිවන් දකිම්වා. සාධු සාධු.